මේ දේශනාව ඇසුරු කරගෙන මේ වෙනකොට ධර්ම දේශනා 9ක් සිද්ධ කරන්න යෙදුණා. කරණීය මත්ත සූත්‍රයේ දෙවැනි ගාථාව තමයි අපි 9 වෙනි දේශනාවෙන් සාකච්ඡා කළේ. දෙවැනි ගාථාවේ මුල් පද දෙක. සන්තුස්සකෝච සුභරෝච කියන පද දෙක තමයි 9 වෙනි දේශනාවෙන් සාකච්ඡා කළේ. එතකොට සන්තුස්සකෝච කියලා කිව්වේ පහසුවෙන් සතුටු කරවන්න පුළුවන්. එහෙම නැත්නම් ලද දෙයින් සතුටු වෙනවා. සුභරෝච පහසුවෙන් පෝෂණය කරන්න පුළුවන්. මේ වචන දෙකම භාග්‍යතුන් වහන්සේ එක තැනකට එකතු කරලා තියෙන්නේ නිවන් දකින්න කැමති කෙනෙකුට මේ කාරණා දෙක අත්‍යවශ්‍යම නිසා. එහෙනම් අපි ඊළඟට තියෙන වචනේ අප්පකිච්ච කියන කාරණාව ඉඳලා අද දේශනාව ඉදිරියට පවත්වාගෙන යන්න. මොකද්ද මේ අප්පකිච්ච කියලා කියන්නේ? අල්ප වූ කෘත්‍ය ඇති බව. තමන්ට වැඩ අඩු කරගන්න බව. භික්ෂූන් වහන්සේ නමකගේ වශයෙන් නැවත මේ සඳහන් කරන්නේ බොහෝ වැඩ ගොඩ ගැහුණුත් ඒ භික්ෂූන් වහන්සේට තමන්ගේ අරමුණ කරා යන්න බැරුව යනවා. විශේෂයෙන් ධර්මයේ සඳහන් කරනවා කම්මාරාමතා නව කර්මාන්ත ගොඩක් තියෙනවා. විහාරස්ථානයේ අලුත් ඉදිකිරීම් ගොඩාක් කෙරෙනවා. එතකොට භික්ෂූන් වහන්සේට තමන්ගේ මූලික පරමාර්ථයේ පැත්තක තියලා ඒ කර්මාන්ත ගානේ ඇවිදින්න සිද්ධ වෙනවා. කෙරෙන හැටි බලන්න සිද්ධ වෙනවා. හොඳට කෙරෙනවද කියලා බලන්න සිද්ධ වෙනවා. අවශ්‍ය බඩුමුට්ටු සපයන්න සිද්ධ වෙනවා. ඒ සඳහා අවශ්‍ය පුද්ගලයෝ හොයන්න සිද්ධ වෙනවා. සමහර කටයුතු ගාව ද්වේෂසිත පහළ වෙන්න පුළුවන්. කලකිරීම ඇති වෙන්න පුළුවන්. මේ ආදී නොයෙක් හේතු නිසා තමන්ගේ කාරණාව මූලික පරමාර්ථය ටිකක් දුරස් වෙනවා. ඒක තමයි කම්මාරාමතා කියලා කිව්වේ. ඊළඟට බස්සාරාමතා බොහෝ පුද්ගලයන් සමග කතා කරන්න සිද්ධ වෙනවා. උදේටත් වෙනවා, දවල්ටත් වෙනවා, හවසටත් වෙනවා, රැයටත් වෙනවා. මේ එන පුද්ගලයාත් එක්ක කතා කරන්න ගියහම තමන්ගේ දවස නිකම්ම ගෙවිලා ගිහිල්ලා තමන්ම දන්නේ. ආයෙත් තමන්ගේ මූලික පරමාර්ථයෙන් එළියට ගිහිල්ලා. සමහරලාට අනුකම්පාව නිසාත් එහෙම කතා කරන්න යෙදෙනවා. බොහොම දුර බැහැර ගෙවාගෙන සමහරලාවට දායක පිරිස් හොයාගෙන එනවා. ඉතින් එච්චර දුර බැහැර ගෙවාගෙන ආපුවාම වචනයක් දෙකක් කතා කරලා ඉවර කරන්නත් බෑ. මොකද පැය ගාණක් ඇවිල්ලා තියෙන්නේ විනාඩි 10ක් කතා කරලා එන්න නෙමෙයි. ඉතින් නමුත් එන වෙලාවක සීමාවක් නැහැ. එක වෙලාවකම එනවා නම් ඔක්කොටම කතා කරලා ඉවර කරන්න දෙන්න. නමුත් විටින් විට එනකොට පොතක් බලන්න ගියත් ඒ කාරණාවත් හරියට කරන්න වෙන්නේ. ධර්ම දේශනාවක් අහන්න ගියත් සමහරලාට එක දේශනාවක් අහලා ඉවර වෙනකොට 7-8 පාරක් ඒක නතර කරලා යන්න සිද්ධ වෙනවා. ඉතින් එතකොටත් තමන්ගේ කාර්යය හුඟක් අහකට යනවා. විශේෂයෙන් එවන් ගුණධර්ම පෝෂණය කරගන්න භික්ෂුවකට අවස්ථාව ලබලා දෙන්න දායක පාර්ශවයේ තුලත් යම් අවබෝධයක් තියෙන්න ඕනේ. යා යුතු වෙලාව, නොයා යුතු වෙලාව පිළිබඳව. නමුත් එහෙම අවබෝධයක් බොහෝ දිනකට නැති නිසා එහෙම ගිහිල්ලා මුණ ගැහෙන්න නාවුත් සමහරට ඊට පස්සේ බොහෝ චෝදනා තමයි එල්ල වෙන්නේ. ඉතින් ඒ නිසා මේ ශාසනීය ගුණ පුරන කාරණාවට හරියට පලිබෝධ වර්තමානයේ තියෙනවා. ඒ කාරණා මේ සඳහන් කරන්නේ නිතර පිරිස් සමග කතා කරන්න සිද්ධ වෙනවා නම් ඒත් තමන්ගේ අරමුණෙන් බැහැරට යන්න වෙනවා. අනික සමහරලාට මේ කතා කිරීම එක්ක අකමැති දේවල් වලට නමුත් ඔළුව හොලවන්න වගේ සිද්ධ වෙනවා.
කිවයුතු කාරණාව සමහට කෙලින්ම කීවොත් දායකයගේ හිතරිදේ යමනාප වෙයි කියල හිතෙන නිසා කිව යුතුදේ නොකිය ඉන්ඩත් සිද්ධ වෙනවා. නමුත් රිජුයින දායකය ඇතත් නැතත් කමක් නැහැ වරද හදාගන්න ඕන කියල කෙලිම කියන්නත් පුළුවන්. හැබැයි එහෙම කෙනෙක් අපිට කියනවන අපේ හිස් මුදුනින් පිළිගණ්ඩුවනේ. අපි මේ දේශනාමාලායි මුලින් ඒ කාරණාව සාකච්ඡ කළා. කාටද අවවාද කළ යුත්තේ කාටද අවවාද නොකළ යුත්තේ කියලා. තමන්ට චෝදනා කරලා හරි තමන්ගේ වරදක් පෙන්න්නනවන ප්‍රඥාවන්තය එක හිස්මුදුනින්ම පිළිගන්න. තමන්ගේ අඩුපාඩු තමන්ට දකින්න බෑ. ඒහින්ද ස්වාමීණි අඩුපාඩුව දැක්ක ගමන් පෙන්නලා දුන්න එක අපිට කරපු මහ යහපතක් කියල ඒ සතුට වෙනවා. නමුත් එහෙම වෙනයි ඉන්න බොහොම ටිකයි. ඊළඟට පින්නතින මේ බස්සා රාමතාවේ නිසා තියෙන බාධාව පැහැදිලි කරනකොට එක සූත්‍රයක අපේ බුදුරජාණන් වහන්සේ හරි ලස්සන කාරණාවක් දේශනා කළා. එක භික්‍ෂූන් වහන්සේ නමක් අරන්නේ වැඩඉන්නවා. ඒ භික්‍ෂූන් වහන්සේ දවල්ට වලඳල භාවනා කරන්න කියලා ගිහිල්ල වාඩි වෙලා උන්වහසට නින්ද යනවා. නිදි කිරෙනවා. භාවනා කටයුත්තක් නැහැ නමුත් නින්ද යනවා. ඊළඟට භාගිතුන් වහස දේශනා කරනවා ගමේ ග්‍රාමවාසී විහාරඉන්නවා භික්‍ෂූන් වහසෙනවා. උන්වහසේ බොහොම පහසුවෙන් සමාධීයට සමාධිනවා. නමුත් ඒ භික්‍ෂූන් වහසට එතනින් එහාට ඒ කාරණාව දියුණු කර ගණ්ඩ බැරුව යනවා මේ තියෙන පලිබෝධ නිසා. එක්කො දායකු ඇවිල්ල කතා කරනවා. එහෙම නැත්තන් අඩු තරම ආරාමීන්‍ය සාමනේර ස්වාමීන් වහස නමක් හරි ගිහිල්ල කාරණාවට බාධ කරනවා. ඒ නිසා භාගිතුන් වහස දේශනා කරනවා මහනිනී සමාධි සුවයට සමවදින ග්‍රාමවාසී විහාරයේ වැඩඉන්න ඒ භික්‍ෂූන් වහන්සේට වඩා අර කැලෑවේ ආරන්නේ වැඩඉඳක නිදිකිරෙන භික්‍ෂූන් වහසමං අගේ කරනවා කියලා. හේතුව උන්වහන්සේට වඩා මේ ග්‍රාමවාසී භික්ෂුව දැන් උසස් තත්වයක ඉන්න සමාධීයට සමාධීන්ට පුළුවන් තැනකට ඇවිල්ල. නමුත් උන්වහසට ඉස්සරහට යන්ඩ බෑ පලි බෝධ ගොඩ. නමුත් අර කැලෑවේ ඉන්න භික්‍ෂූන් වහන්සේට තියෙන එකම බාධාවක් විතරයි. මේ නිදිමත නැති කරගත්තන උන්වහසට වෙන බාධා නෑ. නමුත් අර ගමේ භික්‍ෂුවට නිදිමත නැති වුණාට වෙන බාධා ගොඩක් තියෙනවා. ඒ නිසා අරන්නේ නිදි කිරෙන භික්‍ෂුව මම අගේ කරනවා කියල දේශනා කරනවා. එනම් මේ පිරිස් එක්ක නිතර කතා කරන්න ගියහම තමන්ගේ අරමුණින් බැහැරට යන්න සිද්ධ වෙනවා. සංගනිකාරාමතා පිරිස සමග නිතර හැසිරෙන්ඩ කැමතිනම් ඒකත් තමන්ගේ කාරණාවට බාධාවක්. දැන් උතුම් විවේකය භාගිතුන් වහසේ හරියට අගේ කලාන්නේ. නම් සමහර පිරිසක් ඉන්නවා තනියම ඉන්න හරි අමාරුයි. හුද කලා බව ශාසනය ඉතාම අගේ කරනවා. නම් අපිට ඇහෙනවා සමහර කෙනෙක් ගිහි කෙනෙක් නමුත් කියනවා තනියම ඉන්නකොට හරි පාලුයි කියලා. එනිසා ඒ පාලුව නැති කරගන්න සමහර වෙලාවට එක රූපවාහිනී යන්ත්‍රයේ ක්‍රියාත්මක කරනවා. නැත්නම් ගුවන් විදුලි යන්ත්‍රය ටිකක් හයියෙන් ක්‍රියාත්මක කරනවා. ඒත් බැරිනම් ඒ දෙකෙන්මත් ඒ කාන්සිය නැති කරගන්න බැරිනම් ටිකක් වැඩි වෙලාවක් අල්ලාප සල්ලාපයේ යෙදෙන්ට පුළුවන් කෙනෙකුට දුරකථන ඇමතුමක් හරි ගන්නවා. එතකොට පැය ගානක් නාස්ති කරන්න පුළුවන්. ඒක හොඳයි කියලා හිතෙනවා. නමුත් භාග්‍යවතුන් වහන්සේ දේශනා කරනවා භික්ෂුවකගේ වශයෙන් මේ නිතර පිරිස් එක්ක හැසිරෙන්න කැමතිනම් ඔහුට කාය විවේකය චිත්ත විවේකය ලැබෙන්නේ නැතු වෙනවා. ආන් ඒවාගේ කාරණාවක් නිසා තමයි අප්පකිච්ච අල්පූ කෘත්ති තියෙන්න්න ඕන කියල කියන්නේ. පිරිසක් සමඟ කතා කරන්න තිබුණත් එකට සීමාවක් තියාගන්න ඕනේ. ඉක්මනට ඒ කාරය ඉවර කරලා තමන් මහනවෙච්ච අරමුණ මොකක්ද කියලා
ඒ අරමුණ හොයාගෙන යන්න වීරිය වඩන්න ඕන කියලා. පින්නතින මෙන්න මේ ආකාරයට තියෙන මේ විවිධ වර්ගයේ වැඩ අඩු කරගන්න ඕන කියන කාරණාව තමයි මේ අපකිච්ච කියලා සඳහන් කරන්න. ඊළඟට සඳහන් කරනවා අත්‍යවශ්‍යම වැඩ ප්‍රමාණයක් තියාගන්න කියලා. අනවශ්‍ය වැඩවලට යන්න නැතුව දවසේ අත්‍යවශ්‍යම වැඩ ටිකක් තියෙනවා. වත් පිළිවෙත් කරන ටික අත්‍යවශ්‍යමයි. සමහරලට දහම් කරුණක් අහගණ්ඩ බොහොම ශ්‍රද්ධාවෙන් එන කෙනෙකුට උපකාරයක් කරන එක වටිනවා. සසරින් එතරවෙන්ඩ උපකාරයක් නිල්ලන්නේ එහෙම උපකාරයක් කරන එක වටිනවා. ඒවාගේ තමන්ට අත්‍යවශ්‍යම වැඩටිකක් තියාගන්න. බොහෝ කටයුතු යොදාගන්න එපා කියලා සඳහන් කරනවා. වැඩි කාලයක් ශ්‍රමණ ධර්මයට කැප කරන්න කියලා කියනවා. දවසේ වැඩි කාලයක් ශ්‍රමණ ධර්මයට කැප කරන්න ඕනේ. හැම වෙලාවෙම තමන්ගෙන් ඇසිය යුතු ප්‍රශ්නයක් තියෙනවා. ඔබ පැවිදිවුණේ ඇයි? පැවිදිවුණේ ගමන් යන්ට නෙමෙයි. පැවිදිවුණේ විනෝදචාරිකා යන්ට නෙමෙයි. පැවිදිවුණේ පිරිස් එක්ක නිතරම කාලෙගත කරන්න නෙමෙයි. පැවිදිවුණේ නොයෙක් කර්මාන්ත කරන්න නෙමෙයි. එනම් පැවිදිවුණේ කෑමබීම ගෙදර නැතිහින්ද පැවිදිවුණා නෙමෙයි. සලකණ්ඩ කෙනෙක් නැතිහින්ද පැවිදිවුණා නෙමෙයි. වෙනත් කටයුතු කරලා දෙන්න උදව් උපකාර කරන්න එමතන් කාත් කවුරුවත් නැති නිසා පැවිදිවුණා නෙමෙයි. අම්ම තාත්තත් දාලා සහෝදර පිරිසත් දාලා සමහරලට ගෙදර තිබිච්ච ඉඩකඩන් යානවාහන සල්ලි මිල මුදල් මේ ඔක්කොම අත්හැරල පැවිදිවුණේ ආය තැන කැවිල්ල දන්නෙම නැතුව වෙනමකොත් අල්ලගණ්ඩ නෙමේ. අර එක ජාතක කතාවක හරි ලස්සන කාරණාව පැහැදිලි කළා. බ්‍රාහ්මණවරු දෙන්නෙක් ඍෂි ප්‍රෞජ්ජාවෙන් පැවිදි වෙනවා. විතා විචිත්‍ර ධර්ම කාරණාවක් නමුත් බොහොම කෙටියෙන් මතක් කරන්න. 80 කෝටිය වගේ ධනය අත්හැරලා එන්නේ. ඉතින් සඳහන් කරනවා නිය හිමාලය වගේ වැඩ ඉඳලා ලුණු ඇඹුල් හොයාගෙන ඒ කාලේට ගමට වදිනවා සමහර කාලවලට කියලා. එහෙම පිණ්ඩපාතේ වඩින දවසක වැඩිපුර ලුණු ටිකක් හම්බුණා. ප්‍රධාන භික්ෂුවගේ උපස්ථායක භික්ෂුව ඒ ලුණු ටික ඔතලා ගහක බෙනීක වගේ තැනක තියලා තිබ්බා. පහුවදා දානෙ ලැබිලා දානෙ වළඳන්න යනකොට එදා දානෙට ලුණු මදි. නිසා දිය රසයි ආහාර. මතක් වුණා අර තියාපු ලුණු ටික. ඒක අරගෙන ඇවිල්ලා ප්‍රධානියගේ ආහාරයටත් ලුණු මිශ්‍ර කරලා තමනුත් පරිභෝගයට ගත්තා. එතකොට ප්‍රධාන ඍෂිවරය අහනවා කොහෙන්ද ලුණු අඩුපාඩුවට දාගන්න? උපස්ථායක භික්ෂුව කියනවා ඊයේ වැඩිපුර හම්බුණානේ මං ඉතුරු ටික තියලා තිබ්බා. එතකොට ප්‍රධාන ඍෂිවරය අහනවා රාජ්‍යයක් දාලා 80 කෝටියක් විතර ධනයත් අත්හැරලා විශාල දැසිදස්ව සහ මව්පියොත් දාලා ඒ ඔක්කොම අත්හැරලා ඇවිල්ලා ඔබ ලුණු ටිකකට ඇලුනද කියලා. පාණ්ඩ කතාව කොච්චර ලස්සනද කියලා. අතවෙච්ච භික්ෂුව කියනවා බැන්නට කමක් නෑ ඔය තරම් සැරට බනින්න එපා කියලා. අපිට නම් ඒකේ සැර බවක් පේනවද? නමුත් ඒ කාරණාව හරි සැර කතාවක්. ආන් ඒ වගේ කරුණු ශාසනයේ හරි ලස්සනට පෙන්නලා තියෙන මේ කාරණාව තේරුම් ගන්න. එහෙනම් අර මුලින් සඳහන් කළා වගේ මේ සියලුම දේවල් අත්හැරලා පැවිදිුනේ ආය තව කෙනෙක් අල්ලගන්නවත් තව කෙනෙක් නිසා බැඳෙන්නවත් වෙනත් කර්මාන්ත නිසා බැඳිලා නිකන් කාලේ නාස්ති කරන්නවත් නෙමෙයි. තමන් ආවේ යම් අරමුණක් මුදුන්පත් කරන්නද ඒ අරමුණ වහවහා මුදුන්පත් කරගන්න උත්සාහ කරන්න ඕනේ. ඒ සඳහා අල්ප වූ කෘත්‍ය ඇති කෙනෙක් බවට පත් වෙන්න ඕනේ. කළ යුතු අත්‍යවශ්‍යම කාරණාව විතරක් සම්පූර්ණ කරලා
තමන්ගේ කාරණාවට යෙදෙන්න ඕන කියන කාරණාවයි එතන සඳහන් කරන්නේ. එතකොට පින්නතුනි මේ සූත්‍ර දේශනාව පුරාම අපිට පේනවා මේ එක වචනයක් ඇතුළේ කොයි තරම් ධර්ම කොට්ටාසයක් භාග්‍යවතුන් වහන්සේ ගැබ් කරලා තියෙනවද කියලා. කරණීය මත්ත සූත්‍රය කියලා කියන්නේ ඉතා දීර්ඝ සූත්‍රයක්. නමුත් ත්‍රිපිටකයේ අපිට හම්බ වෙන්නේ ගාථා 10ක බොහොම පුංචි සූත්‍රයක්. මම මේ දේශනාවේ බොහෝ තැන්වල මතක් කළා. මේ සූත්‍රය පරිහරණය කරලා භික්ෂූන් වහන්සේලා 39ක් මාස 3ක් ඇතුළත රහත් වෙනවා. නමුත් කල්පනා කරන්නකෝ අපි අවුරුදු කීයක් මේ සූත්‍රයේ උදේ හවස කියනව ඇද්ද කියලා. නමුත් අපට වෙච්ච කිසි වෙනසක් නෑ. මේ සූත්‍ර බොහොම මහානුභාවයි බොහොම බල සම්පන්නයි කියලා අපි නිතරම ධර්ම දේශනාවල් වලින් අපේ දහම් පොත්පත් වලින් අහනවා කියවනවා. ඉතින් ආපහු අපිට හිතෙනවා ඉතින් කිසි ආනුභව බවක් අපිට නෑනේ. ඇයි නැත්තේ? නැත්තේ සූත්‍රයේ අන්තර්ගතයේ මේ විදිහට අපි දන්නේ නෑ. අත්හල යුතු දේවල් මොනවද? ලංකර ගත යුතු දේවල් මොනවද? කියන කරුණ අපි මේ සූත්‍රයේ අරන් නෑ. අපි නිකන් ගිරව්වාගේ පාඩම් කරගෙන කියවුවා විතරයි කරලා තියෙන්නේ. ඊට වඩා දීර්ඝ කාරණා අන්තර්ගත කරලායි භාග්‍යවතුන් වහන්සේ මේ සූත්‍රයේ අපිට ගාථා 10කට සීමා කරලා දීලා තියෙන්නේ. හැබැයි මේ ගාථා 10 ඇතුලේ අපි නිවන දක්වා හේතු වෙන කරුණු ටික අන්තර්ගත කරලා තියෙනවා. ඒකයි මේක පදයක් මේ තරම් දීර්ඝව විස්තර වෙන්නේ ඒ අන්තර්ගතය නිසා. අපි මේ සාකච්ඡා කළේ ඉතා ස්වල්ප ප්‍රමාණයයි. මේ කරුණක් ඇතුලේ තව දිගහරින්න කරුණු ඕන තරම් තියෙනවා. ඊළඟට තව වචනයක් තියෙනවා සල්ලහුක උත්ති. ඒ එහෙම කියන්නේ සැහැල්ලු දිවි පැවැත්ම. තමන්ගේ එදිනෙදා ජීවන පැවැත්ම හරි සැහැල්ලු එකක් වෙන්න ඕනේ. මහා බරබද්දර ගොඩක් නැති වෙන්න ඕනේ. ඒ නිසා සඳහන් කළා මේ සැහැල්ලු දිවි පැවැත්ම කියලා කියන්නේ බහුභාණ්ඩික නොවීම කියන කාරණාවයි කියලා. මේ කතා කරන්නේ භික්ෂුවකගේ වශයෙන්. ඇයි බහුභාණ්ඩික නොවීම කියලා කියන්නේ? බොහෝ භාණ්ඩ රැස් වෙලා තියෙන්න බෑ. එතකොටත් හරියට කරදරයි. අහුරන්න ඕනේ. පිළිවෙලට තියන්න ඕනේ. පිහින්න ඕනේ. වෙනම සුද්ධ කරන්න ඕනේ. ඒ සඳහා ගත වෙන කාලේ දැන් අපි ගෙයක් ටිකක් ලොකුවට හදලා වටිනා ගෘහ භාණ්ඩ ඇතුලේ තියලා අපිට හිතෙනවා බොහොම හොඳයි කියලා. නමුත් පින්නතුනි හිතලා බලන්නකෝ. අතු ගන්න කොච්චර කාලයක් යනවද? මකුළු දැල් අයින් කරන්න කොච්චර කාලයක් යොමු කරන්න ඕනේද? එතකොට වටිනා ඇඳපුටු දූවිලි වැදිලා ඒවා පිහලා තියන්න ඕනේ. කෙනෙකුට ඉඳ ගන්න පුළුවන් මට්ටමේ තියන්න ඕනේ. ඇඳුම් උනත් අපිට වැඩි වුණොත් ඒක හොදන්න ගත කරන කාලය එහෙම කල්පනා කරලා බලන්නකෝ. දවසේ වැඩ ඉවරයක් නෑ නිමාවක් නෑ කියලා මැසිවිලි කොච්චර ගෙවල් වල නැගෙනවද කියලා. බහුභාණ්ඩික වෙච්ච නිසා. නමුත් මේ බහුභාණ්ඩික කියන වචනේ තියෙන භික්ෂුවක් සම්බන්ධයි. නමුත් අරමුණ නිවනම නම් ලැබිච්ච ජීවිතේ ගිහි පාර්ශවයේ නමුත් සැහැල්ලු වෙන එක හරි වටිනවා. භික්ෂුවට සඳහන් කළේ කුරුල්ලෙක් වාගේ වෙන්න කියලා. ඇයි එහෙම සඳහන් කළේ? කුරුල්ලට ලොකු බරක් නෑ. අද මේ යත්තේ ජීවත් වෙනවා. රැට මේ යත්තෙම ඉන්නවා. හෙට ඒ ගහමත් හැරලා දාලා වෙන ගහක ඉන්නවා. ඊයේ ගහ ගැන කිසිම හැඟීමක් අද නෑ. ගේ යනකොට ගෙනියන්න මොකවත් තිබ්බද? පියාපත් බර විතරයි තිබුණේ. වග කියන්න කිසි දෙයක් නෑ. ඒ වගේ තමයි භික්ෂුවත්. භාග්‍යවතුන් වහන්සේ දේශනා කළා අට පිරිකර හොඳටම ඇති කියලා. මීට වඩා දෙයක් තවත් ඔබට තියෙනවා නම් ඔබේ කාලේ තමයි නාස්ති වෙන්නේ කියලා. පින්නතුනි දැන් අට පිරිකර කියලා මෙතන කියහම දැන් අපි දකිනවා 12 පිරිකර 16 පිරිකර එහෙමත් තියෙනවා.
අට පිරිකරට තව 4ක් එකතු වෙලා තවත් 8ක් එකතු වෙලා. නමුත් එහෙම පිරිකරක් පූජා කළා කියලා වරදක් නෑ. නමුත් භාග්‍යතුන් වහන්සේ නම් ඒක අගය කරන්නේ නෑ. පූජා කරන පාර්ශවයට ඒක වරදක් නෑ. දායකයන්ට කුසල් රැස් වෙනවනේ. නමුත් භික්ෂුවට ඒක අගය කරන්නේ. මොකද බර වැඩි වෙනවා. එනිසා අට පිරිකරකින් සෑහෙන්න පුළුවන් නම් ඒක බුදුරජාණන් වහන්සේ හුඟක් අගය කරනවා. අන් ඒ වගේ කරුණු කාරණා මත තමන්ගේ ජීවිතය ගොඩනගනවා නම් තමන්ගේ අර්ථය මනාව සම්පූර්ණ කරගන්න ඔහුට කාලය ඉතුරු වෙලා තියෙනවා. අනේ කාලයක් නෑනි වෙලාවක් නෑනි කියල කියන්න දෙයක් නෑ ඇතකොට. මොද අපි කාලයක් නෑ වෙලාවක් නෑ කියල කීවට. අපිට කාලය අරගෙන වෙලාවාරගෙන අපේ කටයුතුවලට කවදහරි ලෑස්ති වෙනකං මරණය කියන ධර්මතාවය අපිට තව කාලයක් මෙහි ජීවත්තෙන්ට දෙන්නේ නෑ. සුදුසු කාලයේ අපි අපේ වැඩ ටික කරගෙන තිබුණත් නොතිබුණත් අපිට එදාට යන්න සිද්ධ වෙනවා. මටතාව මෙච්චර කරගන්න තියෙනවා ටිකක් ඉන්ඩකිවට කවදාවත් අවසරයක් ලැබෙන්නේ නෑ. එනිසා හෙට ඒ තත්වයට මූුණ පාණ්ඩ සිද්ධ වෙයිද දන්නේ නෑ. එද කළ යුතු හැම දෙයක්ම පුළුවන් තරන් අද කරගන්න එක වටිනවා කියන කාරණාව අපි විශේෂයෙන් පිනතුනි කල්පනා කරන්න ඕනේ. පිනතුනි ඊළඟට පැහැදිලි කරනවා සන්තින්ද්‍රියෝ කියල වචනය. මොකද මේ සන්තින්ද්‍රියෝ කියල කියන්නේ. පංච ඉන්ද්‍රියන්ගෙන් ලැබෙන අරමුණු රාගය දේශය වගේ අරමුණු වලින් බැහැර වෙලා කටයුතු කරන්න කියලා. සංසිඳුණු දමනය වුණු ඉඳුරන් ඇති කෙනෙක් බවට පත්වෙන්න කියලා මෙතන සඳහන් කරන්නේ. ශාන්ත වූ ඉඳුරන්. තමන්ගේ ඉන්ද්‍රියන් ශාන්ත නූනොත් තමන්ගේ ඉන්ද්‍රියන් තමන්ට වසඟ නූනොත් අපට සිද්ධ වෙනවා ඉන්ද්‍රියන්ට වසඟ වෙන්ට. ඔය දෙකයි නිතින් එක්කෝ ඉන්ද්‍රියන් මට වසඟ කරගන්න ඕනේ එහෙම නැතිවුණුත් මම ඉන්ද්‍රියන්ට වසඟ වෙනවා. අන්න ඒ නිසා තමයි නිවන් මඟ හුඟක් ඈත් වෙන්නේ. දැන් අපේ භාග්‍යතුන් වහන්සේ මේ සීලය ගැන අපිට කරුණු දේශනා කරනකොට සීලයේ ආකාර දෙකකින් දේශනා කළා. මේ සීලයේ ශික්ෂාපද කොටසක් තියෙනවා ලෝකවද්‍යයි කියලා. තව කොටසක් තියෙනවා ප්‍රඥප්තිවද්‍යයි කියලා. ඒ තමයි ආකාර දෙක. මොනවද මේ ලෝකවද්‍ය ශික්ෂාපද කියල කියන්නේ. තැන් සිල්පද පහ පන්සිල් ලෝකවද්‍යයි. ඒ ගැන ප්‍රාණගහතයක් බුද්ධෝත් පාදයක කළත් අබුද්ධෝත් පාද කාලයක කළත් නිරේ උපදින්න සිද්ධ වෙනවා මයි. එතකොට ඇයි ඒක ලෝකවද්‍යයි කියල කියන්නේ. ස්වභාවයෙන්ම විශ්වයේ පවතින දෙයක්. ප්‍රාණගහතයක් කළොත් තමන්ටත් දඩුවන් හම්බේ. හොරකමක් කළොත් තමන්ටත් දඩුවන් හම්බ වෙන. සිල්පද පහම ගැන කල්පනා කරහම එහෙමයි. වරද කළොත් වරදට දඩුවම තියෙනවා. ඒ නිසා අපි හැමදාම මේ සිල්පද පහනන් විශේෂයෙන් ආරක්ෂා කරන්න මෝනේ. ඒ තුළනම් හික් මෙන්ඩම වෙනවා. නමුත් ඊට පස්සේ පනුවපු තව පහක් තියෙනවනි. විකාල භෝජනාවේරමනි. දැන් දස සීලයට යනකොට පහක් තියෙනවා. අට සීලයට යනකොට 3ක් තියෙනවා. නවංග පෝසතයට යනකොට 4ක් තියෙනවා. පන්සිල්වලට අමතර 4ක් තියෙනවා. ඒවට මොනවද කියන්නේ. ආන් ඒවට තමයි ප්‍රඥප්තිවද්‍යයි කියල කියන්නේ. ඒ සිල්පද කවුද පනවලා තියෙන්නේ. එව්වා බුදුරජාණන් වහන්සේ විසින් පනවපු දේවල්. එතකොට පන්සිල් භාගිතුන් වහස පනවපුවද නෑක විශ්වයේ තියෙන නීතියක්. ඒක අපි දන්න ඇති නිසා බුදු කෙනෙක් ලෝකෙ පහළ වෙච්චහම අපිට ඒක පෙන්නලා දෙනවා. මෙන් මේ නීතිය උල්ලංඝනය කළොත් ස්වභාව ධර්මය විසින් ඔබට දඩුවන් කරනවා. ඒක බුදුරජාණන් වහන්සේ අපිට පෙන්නලා දෙනවා. ඔය කරන්න එපා කියලා.
නීතිපොත අපි නොදන්න නිසා. ස්වභාව ධර්මයගේ නීතිපොත නොදන්න නිසා. අනික් කාරණාටික ප්‍රඥප්ති වද්‍යයයි. ප්‍රඥප්ති වද්‍යය කියල කියන්නේ භාගිතුන් වහසේ පනවපු නිසා කියලම සඳහන් කළා. ඒගැන රෑට කෑම කෑවුත් පන්සිල් විතරක් සමාදන් වෙන කෙනට රාත්‍රී ආහාරය බාධාවක් නෑ. නමුත් අටසිල් ගන්න කෙනෙකුට විකාල භෝජන කියල ශික්ෂාපදය තියෙනවා. දැන් පන්සිල්වලින් එකක් උල්ලංඝනය කිරවුත් නං නිරේට යන්න සිද්ධ වෙනවා. නමුත් රාත්‍රී කෑම කෑව කියලත් නිරේට යන්න වෙනවාද? කෑම කෑව කියල නිරේට යන්න වෙන්නේ නෑ. රූපවාහනිය බැලුව කියලා නිරේට යන්න වෙන්නේ නෑ. නමුත් අකුසල් රැස්වෙන තවත් වෙනම ක්‍රමයක් තියෙනවා. දැන් ඒ බලාගෙන ඉන්නකොට රාගය ඇතිවෙනවා. දේශය ඇතිවෙනවා. මෝහය ඇතිවෙනවා. ඔය තිනුම ඇතිවෙනවනේ. ඊට පස්සේ ඒ මත ක්‍රියාත්මක වෙන්න ගිහිල්ලා බොහෝ අකුසල් කරගන්නවනේ. ගීතයක් නමුත් අහන්නේ රාගයක් නිසානේ. සමහර ගීතයක් නිසා රාගය උත්පාදනය කරනවනේ. ඉතින් එතකොට ඒ තුළ එහෙම අකුසලයක් ආපහු තියෙනවා. නමුත් අටසිල් අරන් ඉන්න කෙනෙක් රෑට කෑම කෑව කියලා නිරේට යන්න වෙන්නේ නෑ. සුවඳ විලවුන් ගෑව කියලා ආභරණ පැළඳියා කියලා නිරේට යන්න වෙන්නේ නිරේට යන්න වෙන්නේ නැහැ. හැබැයි නිවනට යන්න වෙන්නෙත් නෑ. ඒකයි කාරණාව. විසිල්පද පනවලා තියෙන ඇයි භාගිතුන් වහන්සේ? මේ පෙන්නලා මේ ප්‍රඥප්තිවද්‍ය ශික්ෂාපද පෙන්නලා තියෙන නිවන් දකින්න කැමති කෙනෙකුට මේ මත හික්මෙන්න ඕනේ. ඒකයි පෙන්නලා තියෙන්නේ. ඉතින් රාත්‍රී ආහාරය ගත්ත කියලා ඒක අනික් කාරණා ඔක්කොටම අපි පින්නතුන් එකතු කරන්න ඒක නිරේට යන්න වෙන්නේ නැහැ. නමුත් භාග්‍යතුන් වහන්සේ මෙහෙම කර කර නිවන් දකින්න බෑ කියලා දේශනා කළාන නිවන් දකින්න බෑ. බුදුරජාණන් වහන්සේට හොරෙන් නිවනට යන්න බෑ කවදාවත්. යනවන භාග්‍යතුන් වහන්සේ පෙන්නපු විදිහට තමයි නිවනට යන්න පුළුවන් වෙන්නේ. එහෙනම් මේ සන්තින්ද්‍රියෝ තමන්ගේ ඉඳුරන් දමනය කරගන්න ඕනේ. ඉඳුරන් දමනය කරනවා කියලා කියන්නේ කෙලෙස් පාලනය කරනවා කියන එකනේ. ප්‍රාණඝාත කරන්න ක්ලේශයක් තියෙන්න ඕනේ. හොරකමක් කරන්නත් ක්ලේශයක් තියෙන්න ඕනේ. ඒතර පංච ඉන්ද්‍රිය ගැන මෙතන සඳහන් කරාම ඇහෙන් කොච්චර දේවල් බලන්න හිතෙනවද? අපි සාමාන්‍ය ගෙදර ඉන්නකොට රූපවාහිනී ටෙලිනාට්‍ය චිත්‍රපට වගේ දේවල් නැරඹුවට ක්‍රීඩා තරඟ වගේ නැරඹුවට සිල් ගත්ත දවසට ඒ වැඩේ කරන්නේ නැහැ. ඇයි නොකරන්නේ? පොරොන්දුවක් උදේ දීලා තියෙනවා නච්ච ගීත වාදිත විසූක දස්සනා කියලා. ඒ පොරොන්දුව නිසා අද රූපවාහිනී බලන්නේ නැහැ. හැබැයි හෙට ගියපු ගමම්ම බලනවා. අහවල් කතාවේ මොකද ඊයේ වුණේ කියලා ආපහු අහනවා. අහවල් ක්‍රීඩා තරඟෙට මොකද ඊයේ වුණේ කියන කාරණාව අහනවා. ඒ කියන්නේ ඉන්ද්‍රියන්ගේ මනා දමනයක් නෑ, අදට දමනය කරගෙන ඉන්නවා. නමුත් එහෙම දමනය කරලම මේ නිවනට යන්න ලේසි නෑ. අද බලන්න නැත්තං රූපවාහිනිය හෙට ගෙදර ගිහිල්ලත් බලන්න ඕනේ නැත්තං අන්න මගේ ඇහැ කියන ඉන්ද්‍රිය මන් දමනය කරලා තියෙනවා. පාරේ යනකොට යම් රූපයක් දැක්කහම සමහර රූපයක් නිසා ද්වේෂය ඇති වෙන්න පුළුවන්. සමහර රූපයක් නිසා රාගය ඇති වෙන්න පුළුවන්. ආන්ගේ රූපයට ඇලුන නිසා මගේ ඉන්ද්‍රියේ පාලනයක් නැති නිසා මේ ඇහැ කියන ඉන්ද්‍රියෙන් දැකපු දර්ශනය නිසා මගේ හිතට බලපෑමක් කරනවා ආපහු බලන්න කියලා. ආන්ගේ නිසා නතර වෙලා පිටිපස්ස හැරිලත් බලන්න හිතෙනවා. එහෙම නැත්නම් නොපෙනෙන තැනකනම් ඇඟිලි තුඩු මත නැගලා ඉස්සිලා වගේ බලන්න හිතෙනවා. ඒ ඉන්ද්‍රිය දමනයක් නැති නිසා. එතකොට හැම ඉන්ද්‍රියකටම මේ කාරණාව එහෙම අපිට එකතු කරගන්න පුළුවන්. ඉතින් මෙතන සන්තින්ද්‍රියෝ කියලා කියන්නේ පංච ඉන්ද්‍රියයන්ගෙන් ලැබෙන අරමුණු කනින්, දිවෙන්, නාසයෙන්, මේ ඇඟෙන් මේ ලැබෙන අරමුණු පාලනය කරන්න. ඒ ඉන්ද්‍රියන් සංවර කරන්න. ඒ දේ ආපහු බැලුවොත්
ඒ සුවඳ ආග්‍රහණය කිරීම තුළින් ඒ ශබ්දයට කන්දීම තුළින් මේ රසයට ගිජුවීම තුළින් මට මෙතෙක් නැති අලුත් කෙලෙස් ප්‍රමාණයක් නම් එකතු වෙන්නේ නිවනට යනවට වඩා සසර පැත්තරන යන්න වෙන්නේ. නිවනට යන්න නම් කෙලෙස් අඩුවෙන්ඩ යෝනි. මේ ඉන්ද්‍රියන්ට අපි වහල් වෙනතා කල් අපි යන්නේ සසර පැත්තට. මේ ඉන්ද්‍රියන් දමනය කරගන්න හැම මොහොතකම අපි යන්නේ නිවන පැත්තට. එන සන්තින්ද්‍රියෝ පංච ඉන්ද්‍රියන්ගෙන් ගන්න අරමුණු පාලනය කරන්න. සංවර කරන්න කියන කාරණාව කියන. මේ ඉන්ද්‍රියන් දමනයක් නැතුව පිනතුරි භාවනාවක් වඩන්නත් බෑනි. ඉන්ද්‍රිය දමනය නැති පුද්ගලයට කවදාවත් භාවනාවක් වඩන්න බැරුව යනවා. ඇයි වාඩි වුණාට පස්සේ අර දැකපු දේවල් මතක් වෙන්ඩ පටන් ගන්නවා. ඇහුණ දේවල් මතක් වෙන්ඩ පටන් ගන්නවා. යමක් නිසා ඇඟට දැනුන්න පහසු ස්පර්ශයක් තියෙනවනන් ඒ ස්පර්ශය මතක් වෙන්න පටන් ගන්නවා. ඉති භාවනාවක් නෑ වාඩි වෙලා ඉන්නවා විතරයි. දේහින්ද ඉන්ද්‍රිය දමනය මේ භාවනාදී කටයුතුවලටත් මනා උපකාරයක් කරනවා. ඊළඟට පිඩුතුන විශේෂයෙන් සඳහන් කරනවා දේශය සහිතරමුණ පාර යනකොට හරියට තරහයින දේවල් තියෙනවා. එති දේශය ඇතිවෙන අරමුණු රාගේ ඇතිවෙන අරමුණු මේ දේවල් දිහා නොබල ඉන්ඩ උත්සාහ කරනවන. ආං ඉන්ද්‍රියයි දමනයක් අපි ගව තියෙනවා. හැරිල බලන්ඩ ඕනෙ නෑ. එසවිල්ලා බලන්ඩ ඕනෙ නෑ. තමන්ට හමුවෙන හිතට දැනෙන්න ගැටෙන මේ දේවල් මනාව තේරුම් අරගණ්ඩුව නෑ. මේක මගේ නිවනට බාධාවක් කරන කරුණක් කියන. ආංගේක තේරුම් අරගෙන ඒකෙන් වලකින පුද්ගලය හරි දක්ෂයි. අපි සක්කෝ කියල වචනයක් පැහැදිලි කළා. සක්කෝ කියල ගැන ඒ දක්ෂ බවට. ඉළඟට පිනතුරි සඳහන් කරනවා එහෙම උනහම නැත්තං ඉන්ද්‍රියන් පාලනය කරගත්තාම අපේ ගමනත් භාවනාවකට යොදාගන්න පුළුවන්. එකන වටපිට බල යනවා කියලකැන ඉන්ද්‍රිය දමනයක් නෑ කියන එකයි. එහින්දා යම් දුරක් බලාගෙන පාරය අයින් වෙලා යම් දුරක් බලාගෙන තමන් ගමන් කරනවා. දැන් අපි වාහනය කියනකොට අපිට පේනවා මේ දෙපැත්ති තියෙන ගස් කොලන් ඒව ඔක්කොම පස්සට යනවා වගේ පේනවා. නමුත් අපි ඒදී දිහා විශේෂයෙන් බැල්මක් නෑන. ඉදිරියට එනවා පහු වෙලා යනවා. ඉදිරියට එනවා පහු වෙලා යනවා. මාර්ගයේ ගමන් කරනකොටත් යම් දුරක් බඹ කීපයක් ඉස්සරහ බලාගෙන පියවි සංවර ගමනින් කියල කියන්නේ වඩාම හෙමිනුත් නෑ ඉතාම හයියෙනුත් නෑ. සාමාන්‍ය ගමනින් යනවා. එක තැනක තමයි බලාගෙන ඉන්න අරමුණ මාර්ගයේ බලාගෙන ඉන්නවා. එතකොට අපට ඉදිරියෙන් ගෙන වාහනත් පේනවා. හැබැයි යම් ප්‍රමාණය බලන ඈතින්ගෙන වාහනී දිහ බලන්නේ. යම් ප්‍රමාණයක් බලාගෙන ඉන්නකොට අපට යම් දුරකින් වාහනි පේනවා. එතකොට අපි ඒ වාහනයට අයින් වෙලාද ඉන්නේ කියන කාරණාවත් අපිට හොඳටම දැකගන්න පුළුවන්. ඉදිරියෙන් හම්බ වෙන රාගය හෝ දේශය ඇතිවෙන අරමුණුත් දකිනවා. නමුත් ඒ මොහොතේ දැක්ක විතරයි අර වාහනය යනකොට පහුුණා වගේ ඒ කාරණාව එහෙම පහු කරලා මගේ අර ඇහැත් යාගත්ත යම් ඉලක්කයක් තියෙනනගේ ඉලක්කයත් එක්කොම යනවා. ආං ඒක හොඳ භාවනාවක්. සක්මං භාවනාව එහෙම පුද්දු කරගන්නත් පුළුවන්. මෛත්‍රියක් වඩමින් එහෙම ගමන් කරන්න පුළුවන්. මෛත්‍රී භාවනාවත් සතර ඉරියව්‍යම කරන්න පුළුවන් භාවනාවක්නේ. මේ සූත්‍රයට කියන්නේ මෙත්ත සූත්‍රය කියලන්නේ. කරණීය මත්ත. මෛත්‍රී භාවනාව ගැන තමයි මේක කියන්නේ. ඉස්සරහට අපිට ඒක හම්බ වෙනවා. ඉතින් ආං එහෙම ගමන් කරන්න පුද්ගලයකුට බොහොම පහසුවෙන් භාවනාවක් දියුණු කරන්න පුළුවන්. අර වාඩි වෙලා කරන කාරණාව විතරක්ම නෙමෙයි භාවනාව කියන්නේ ගමන් කරනකොටත් කරන්න පුළුවන්. එහෙනම් යම් දුරක් ගමන් කරනවාද
ඒ කාලෙත් අහකදාන්න නැතුව භාවනාවකටම යොදන්ඩ එදාට ඔහුට පුළුවන් වෙනවා. එතකොට ගමනක් තියෙන භාවනාවත් එක්. ඊළඟට පිනතුන පැහැදිලි කරනවා විශේෂයෙන් ඒ පුද්ගලයා කාලයෙන් ප්‍රයෝජන ගන්නවා කියලා කියන්න පුළුවන් එතකොට. අපට කාලයක් නෑ කියන ගෙන කියන්න. භාවනා කරන්න කාලයක් නෑ. නවත් අර යන ගම එක භාවනාවකට යොදන්න පුළුවන්. එතකොට ඒ යන කාලේ නහත්ති වෙලා නෑ අපිට ජීවත්තෙන්ට තියෙන බොහොම ටික කාලයයි. අවුරුදු 70ක් විතර කියල කල්පනා කළු. ඒ 70න් සෑහෙන කාලයක් ඉගෙන ගණ්ඩ වියදන් වුණා. ඊළඟට අනිවාරයෙන් අපි දන්නවා තව අවුරුදු 7-8ක්වත් මේ රෝගී තත්ත්වයන්ට ව්‍යාදීන්ට ගොදුරු වෙලා ජරාවට පත්වෙලා එක්තැන් වෙලා නමුත් ගෙවන්න සිද්ධ වෙන කාලයක් තියෙනවා. එතොට කොහොමත් අවුරුදු 70න් 25ක් 30ක් විතරවත් අයින් කරන්න ඉගෙන ගත්ත කාලට සෑහෙන්ඩ අයින් කරන්න ඕන. ඊළඟට අන්තිමෙත් අවුරුදු 7-8ක්වත් අයින් කරන්න. ඒ අතරේ පොඩි කාලය ඉතින් අපිට මේ හැම දේටම ඒ කාලය උපරිමින් ප්‍රයෝජන ගන්න ඕනේ. එතකොට කාලයක් නෑ කියන කාරණාව කියවෙන්නේ නෑ. කාලයෙන් වැඩ අරන් තියෙනවා. ආංහෙම තීරණය කරලා කාලයේ කළමනාකරණය කරලා තමන්ගේ කටයුතු දෙසා යොදාගත්ත පුද්ගලයා සක්කු. ඔහු කාලයෙන් වැඩගණ්ඩ දක්ෂයි. අකුසලයෙන් ඈත්තෙන්ට ඔහු දක්ෂයි. අකුසලේ ඇතිවෙන තැන කොතනද එතන හොයලා එතෙන්ට පහරදීලා එතනින් ඈත්වෙලා යන්නවන ඔහු හොඳ දක්ෂයෙක්. ඊළඟට පින්නතුන මේ කාරණාටික කරන්න ඉන්ද්‍රිය සංවරය කියන එක අත්‍යවශ්‍යයි. ඉන්ද්‍රිය දමනය අත්‍යවශ්‍යයි. ඒ නැති තැන මේ ලෝක අභිවෘද්ධිය උදෙසා කරන හැම කටයුත්තකටම තියෙන්නේ ලොකු බාධාවක්. සන්තින්ද්‍රියෝච කියල කීවේ ආංගේ සංවරය ගැන. ඊළඟට සඳහන් කරනවා නිපකෝ කියල වචනය. සන්තින්ද්‍රියෝච නිපකෝච. ඇයි මේ නිපකෝච කියල හඳුන්නලා තියෙන්නේ පිනත මෙතන නිපකෝ කියලකින් ප්‍රඥාවට. කොහොම දේකාරණාව විස්තර කරලා තියෙන්නේ. විශේෂයෙන් පැහැදිලි කරනවා තමන්ගේ සිව් පසේ දැන් ආපහු භික්ෂුවක් සම්බන්ධයෙන් කතා කරනවා. තමන්ගේ සිව් පසේ නිවැරදිව ලබාගන්නේ කොහොමද. ඒක පිළිබඳව ප්‍රඥාවක් තියෙන්න ඕනේ. චීවර පිණ්ඩපාත සේනාසන ගිලාන ප්‍රත්තිය. විශේෂයෙන් සඳහන් කරනවා එහෙම තැන්වල තමන්ගේ සීලයට කැලලක් නොවෙන්ඩ ඕනේ. තමන්ගේ ආජීවය අපිරිසිදු නොවෙන ආකාරයට ප්‍රත්‍ය සේවනය කරන්න ඕනේ. එහෙම කරන්නේ කොහොමද කියලා නුවනින් කල්පනා කරලා බලන්ඩෝනි කියලා. සිව්පසේ ලබාගණ්ඩ ගිය හම තමන්ගේ සීලයට හානි වෙනවාද. ධර්මානුකූල ජීවිතයට හානි වෙනවාද. සමහර වෙලාවට ඉතා සුළු කුඩා බොරුවක් වෙන්න පුළුවන්. ඒකින් ලොකු ලාභයක් ලැබෙන්ට පුළුවන්. පොඩි බොරුවක් කියන්න තිය. නැත්තන් සම්‍ය ප්‍රයෝගයක් කරන්න තියෙන. ලොකු ලාභයක් ලැබෙනවා. නමුත් ඒක ඒ තරම් හොඳ නෑ. සීලය පළුදු කරගෙන කොයි තරම් ලොකු ලාභයක් ලැබුවත් එක ලාභයක් නෙමෙයි. ඒ ලාබේ නැතිවුණට කමක් නෑ තමන් මෙතෙක් ආරක්ෂා කරපු සීලී තිබුණන. ඒක ඊට වඩා ලාභයක්. මොකද පිනදිරි කෝටි ගානක ලාභයක් ලැබුණත් ඒ ලාබේට බෑනි අපි සුගතියට ගෙනියන්ට. නමුත් අර බිඳගත්තේ නැති සීලයට පුළුවන් මරණයත් සමගම අපි සුගතිගාමී කරන්න. එන අර කෝටි ගානට වඩා මේ සීලේ වටිනවා. එහෙමනං ආං ඒ තැන්වල ප්‍රඥාවන්ත වෙන්ඩ ඕනේ ඒ සිව්පසේ ලබන්නේ කොහොමද කියලා. ආජීවයට හානි වෙන තැනක් නම් එතනින් කොච්චර ලැබුණත් එපා. ඉතා සුළු දෙයක් ලැබුණට කමක් නෑ ආජීවයට හානියක් නැත්තා. අංගේ කාරණාව තේරුම් ගණ්ඩ හොඳ ප්‍රඥාවක් තියෙන් ඕන කියන කාරණාව සඳහන් කරන්න. මේ දේ මෙහෙම කළොත් මගේ සීලයට හානි වෙනවද. හානි වෙනවන ගිපා. ඕනෑම තරාතිරමක පුද්ගලයෙක් ඇසුරු කලාට මේ පුද්ගලයා ඇසුරු කිරීම නිසා
මගේ එදිනෙදා කටයුතුවලට හානි වෙනවද. බාධා වෙනවද. එහෙනම් ඔහු කොයි තරන් තරාතිරමින් උසස් කෙනෙක් වුණත් මට වැඩක් නෑ. ඔහු මට මොන තරන් උපකාර කරන්න පුළුවන් ශක්තිය තියෙන කෙනෙක්ද මට ඒ පුද්ගලයකින් වැඩක් නෑ. ඊළඟට හිතන්නකෝ එවන් දායකයෙක් සමහරලාට කෝටි ගණනක මුදලකින් යාන වාහනවලින් උපකාර කරලා තියෙනවා. නමුත් ඔහු නිසා එන්ඩ තමන්ගේ ආජීවයට හානි වෙනවනං මේ පුද්ගලයා මට මෙච්චර කරලා තියෙනවන කියලා ඒ පුද්ගලයා ළඟම නතර වෙනවට වඩා ඔහු අත්තරලදානක තමයි වටින්නේ. ආංගේක තමන් දැනගණ්ඩුව. ඒකයි මෙතන නිපකෝ කියල කියන්න. ඊළඟට පින්නතුන වාසය කරන ආවාස මොනවාගේ ආවාසයක් සුදුසුද. කොයි වගේ ප්‍රදේශයක් ජීවත්වීමට සුදුසුද. මොනවාගේ ප්‍රදේශයක් තමන්ගේ ශරීර සෞඛ්‍යයට ගැලපෙනවද. කොයිවාගේ පිරිසක් සමඟ ජීවත්වයන එක හොඳද. ආංගේ කාරණාව හොඳට අවබෝධ කරගෙන සුදුසු ප්‍රදේශයක ජීවත්වයන එක සුදුසු පිරිසක් ඇසුරු කරන එක සුදුසු තැනක වාසය කරන එකත් මෙතන නිපකෝ කියල සඳහන් කරලා තියෙනවා. එමන පින්නතුන අපි කරණීය මත්ත සූත්‍රය ඇසුරින් සිදු කරන දහවිනි ධර්ම දේශනාව මේ නිපකෝ කියන වචනය පැහැදිලි කරම තැනි අද අවසන් කරමු. අප ගබ්බෝ කියන වචනය 11 වෙනි දේශනාවෙන් පැහැදිලි කරන්න ඉඩ තියාගෙන.